ඉතින් පීනන්න තමයි යන්නේ මේ පැහැදිලිකම ඔබට පේනවා. ඉතින් අපි අද යන්නේ යුද ටැංකියක් ඇතුළට 42කට වගේ තමයි රස්නේ තියෙනවා කියන්නේ. නමුත් statues historical මාත් ගෙන්න මේ අවිදු මල්ලින්නවා ඇවිල්ලා Echo Journey. Travel to Trincomalee. අපි මේ රැඳී සිටින්නේ චීන වරාය ආශ්‍රිත ප්‍රදේශය තුල. ඉතින් ඔබට පේනවා මගේ පිටිපස්සෙන් ස්වභාවික ලෝකයේ තිබෙන ස්වභාවික වරායවල් වලින් අතරින් එකක් තමයි මේ චීන වරාය අපිට හඳුන්වන්නට පුළුවන්. අපේ රටේ ආර්ථිකමය වශයෙන් වැදගත් සම්දිස්ථානයක් තිබෙන ඒ වගේම ආර්ථිකයේ වශයෙන් මෙහෙයුම් සිදු කරන පර්යන්තයක් විදිහට මේ චීන වරාය අපිට හඳුන්වන්නට පුළුවන්. ඔබට පේනවා මගේ ඉදිරිපසින් මේ වෙන විටත් නැව් කිහිපයක් මෙහෙයුම් සිදු කරන ආකාරය. ඒ වගේම ලෝකයේ තිබෙන තිරිඟු පිටි නිෂ්පාදන කම්හල් වලින් එකක් තමයි ප්‍රීමා පිටි කම්බල. ඉතින් ඒ ඉදිරිපිට තිබෙන ඕර්සීල් යුද හමුදා කෞතුකාගාරය ඉදිරිපිටයි අපි මේ රැඳී සිටින්නේ. අපි බලාපොරොත්තු වෙනවා උණු වතුර ලින්ක් හත ඓතිහාසික උණු වතුර ලින්ක් හත ඒ ආශ්‍රිත ප්‍රදේශය පිළිබඳව උණු වතුර ලින්ක් හත පිළිබඳව ඒ ඉතිහාසය පිළිබඳව සොයාගෙන යන අතරතුර අපි බලාපොරොත්තු වෙනවා ඕර්සීල් යුද හමුදා කඳවුර කෞතුකාගාරය තුලට ගිහිල්ලා එහි තිබෙන දේවල් පිළිබඳව සොයා බලන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඉන්නේ 22 යුද හමුදා සේනාංක ඉදිරිපිට. ඉතින් ඇතුල් වෙන ස්ථානේ ඔබට පේනවා ඉතින් හරි ලස්සනට මේ වගේ ටිකක් හෝටලයක් වගේ ලස්සනට ඉදිකිරීම කරලා තිබෙනවා. ඉතින් ගල් ස්වභාවික සම්පත් උපයෝගී කරගෙන මේ වගේ දෙයක් දැක්කහම ඉතින් මේ වගේ දේවල් දකින්න නම් යුද හමුදා කඳවුරක් තුළටම එන්න ඕනේ. ඉතින් එතුමාලාගේ සේවය ඔබට පේනවා ඇති. ඒ නිර්මාණ පිළිබඳව අපි ගිහිල්ලා බලමු ඇතුලේ කොහොමද වෙන රාජකාරී සහ අඩපිටේ. මේ සියලුම අපි LTT විසින් 30 වසරක යුද්ධයේදී LTT විසින් භාවිත කරන ලද බොහෝමයක් අපි ඔවුන් විසින් නිෂ්පාදනය කරන ලද අපි. ඉතින් අපි හැවිදලා බලමු ඔවුන්ට තිබිලා තියෙන තාක්ෂණය, ඔවුන්ට තිබිලා තියෙන මේ අවිනිෂ්පාදනය පිළිබඳව ඔවුන්ට තිබිලා තියෙන දැනීම පිළිබඳව අපි පුංචි ගවේෂණයක් කරලා බලමු. ඉතින් මේ පේනවා ඇති මේක T56 අපි තුනක් එකට කරලා හදපු ඔවුන්ගේ නිෂ්පාදනයක්. ඉතින් අපි ඉතින් ඔවුන් ඒ අවිනිෂ්පාදනය පිළිබඳව තිබුණ දැනීම, ඒ පිළිබඳව තිබුණ සොයා බැලීම සහ ඔවුන්ගේ තාක්ෂණය අපිට පේනවා ඇති. උන් හදලා තියෙන්නේ කොහොමද කියන එක. සමහර දේවල් යකඩ කොටස් වෙල්ඩින් කරලා පාස්සලා තමයි මේක නිර්මාණය කරලා තිබෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා තවත් අවි කිහිපයක්. අපි ගිහිල්ලා බලමු. මේක ගුවන් ත්‍රස්තවාදීන්ගේ අත්පත් කරගන්න ලද ඇරගොන් අවිය 47 කියන අවිය. එහෙම නැත්නම් මේක කියනවා T56. බොහෝ අය දන්නේ මේක T56 කිව්වම ඉතින් රුසියාවේ නිෂ්පාදිත අවියක් මේක. නමුත් මෑත කාලයකදී ඒක චීනය විසින් ඒක නවීකරණය කරලා යුද පිටියට ගෙනාපු අවියක් මේ AK-47. එහෙම නැත්නම් මේ T56 කියන අවිය. ඉතින් ප්‍රභාකරන් නම් ත්‍රස්තවාදියාගේ මේ අවි නිෂ්පාදනය පිළිබඳව උඩ තිබුණ දැනීම, උඩ තිබුණේ කුසලතාවය සහ ඔහුගේ තිබුණු ඒ හැකියාව අපිට පේනවා ඇති. තවත් අවුරුදු කිහිපයක් යුද්ධය ශ්‍රී ලංකාව තුළ පැවතියා නම් ඇත්තටම මීට වඩා විශාල ඛේදවාදයක් සිදුවන්නට තිබුණා. තමයි මේ ක්ලේමෝ බෝම්බය. මේක විශාල පිරිස් විනාශ කිරීම සඳහා යොදා ගන්නා බෝම්බයක්. ඒ වගේම මෙතන තියෙනවා ත්‍රස්තවාදීන් විසින් නිෂ්පාදනය කරන ලද බෝම්බයක්. ඉතින් මේක මම හිතන්නේ යුද ටැංකි ආදී කොට ඇති දේවල් උපකරණ විනාශ කිරීම සඳහා වුන් විසින් නිෂ්පාදනය කරන ලද ආයුධ. ඒ වගේම මෙතන තිබෙනවා තවත් බොහෝමයක් දේවල්. සොයා බලමු මේවා පිළිබඳව.
ත්‍රිකුණාමලයට ත්‍රිකුණාමලයේ සංචාරයට පැමිණෙන ඔබ සියලු දෙනාට අපි ආරාධනා කරන්නේ මෙම ස්ථානට පැමිණෙන්න එවකට යුද්ධයේදී 34ක යුද්ධයේදී LTTE සහ ශ්‍රී ලංකා යුද හමුදාව විසින් භාවිතා කරන ලද අභිබොහෝමයක් සහ උපකරණ බොහෝමයක් තිබෙන ස්ථානයක් මේ ඕල් සීල් 22 වන බලකාය සතුව තිබෙන්නේ. ඉතින් මියුසියම් එක ඉතින් ඇවිල්ලා බලන්න පුළුවන් ඔබට. ඒ වගේම ඔබට පේනවා ඇති අපි ඉස්සරහින් තිබෙන වරාය මෙහෙයුම් සිදු කරන නැව් බොහෝමයක් රැඳී තිබෙනවා. ඒ වගේම ප්‍රීමා එක ඔබට පේනවා මේ තිබෙන්නේ පාරිසරික වශයෙන් ජෛව විවිධත්වය වශයෙන් ආර්ථිකමය වශයෙන් වැදගත් ස්ථානයක අපි රැඳී සිටින ඔබට ඒවත් දැක බලා ගන්නට පුළුවන්. ඒක තමයි ක්ලේමෝර් එක. ක්ලේමෝර් බෝම්බ මේක. මේක ඇවිල්ලා ජොනි මයින් කියන්නේ මේක ඇවිල්ලා LTT කට්ටිය යාලම හදපු එක. එයාලගම නිෂ්පාදනය. යාලම හදලා තියෙනවා. එයාලම නිෂ්පාදනය කරපු එක් බෝම්බයක්. මේ සූසයිඩ් කිට් එකක්. මේක තමයි සූසයිඩ් කිට් එක. ඉතින් මේක පළදගෙන තමයි බොහෝ වෙලාවට ප්‍රභූවරුන් ඒ වගේම යුද හමුදා සහ අනෙකුත් අය විනාශ කිරීම සඳහා මේක පළදගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එයාලගේම නිෂ්පාදන දේවල් තමයි බොහෝමයක් විතර තිබෙන්නේ යුද්ධයේදී භාවිත කරන්නේ. ඉතින් අපි අද යන්නේ යුද ටැංකියක් ඇතුළට. අපි ගිහිල්ලා බලමු ඒකේ කොහොමද යුද්ධයේදී අපේ යුද හමුදාව මේවා ඇතුළට ගිහිල්ලා උගේ සේවාව ඉටු කරන්න මේවා ඇතුළේදී අපි ගිහිල්ලා බලමු කොහොමද ඒ වගේ තියෙන්නේ කියන එක අපි අභ්‍යන්තරයට ගිහිල්ලා බලමු. මිලිමීටර් 22 හොවිස්ටර් වර්ගයේ කාලතුවක්කු අවියක් මේ යුද්ධයේදී යුද හමුදාව විසින් සතුරා පරාජය කිරීම සඳහා භාවිතා කරන ලද අවියක් ඔබට මේ මම ඉස්සරහින් පේන්නේ. ඒ වගේම තමයි අපි ගිහිල්ලා බලමු තවත් මෙවැනි අවි විශාල ප්‍රමාණයක් මෙව ස්ථානයේ ප්‍රදර්ශනය සඳහා තබලා දෙනවා. අපි ගිහිල්ලා බලමු ඒවා පිළිබඳ විස්තර දැක බලා ගමු. මිලිමීටර් 152 හොවිස්ටර් කාලතුවක්කුව අවියක්. ඉතින් අපි මේ රැඳී සිටින මිලිමීටර් 122 හොවිස්ටර් වර්ගයේ කාලතුවක්කුවක් ඉදිරිපිට අපි යාල කාර්යභාරයක් සිදු කරන ලද රථයක් අපි ගිහිල්ලා බලමු. ඒක වටේ කොහොමද ඒකේ තියෙන විශේෂ දේවල් ගොඩක් සඳහන් කරලා තියෙනවා. නිෂ්පාදිත රට චෙක් ජනරාජය විසින් ලබා දුන්නු රථයක් 34ක යුද්ධය නිමා කිරීම සඳහා ශ්‍රී ලංකාවට ලබා දුන්නු රථයක් චෙක් ජනරාජය විසින් T55 AM11 සන්නද්ධ රථයක්. Good morning. ත්‍රස්තවාදීන් විසින් භූමිය අත්පත් කර ගැනීමට නොහැකි වූ අවස්ථාවලදී ජනතාවගෙන් සිවිල් ජනතාවගෙන් පරිගැනීමේ අරමුණින් මේ මාවිල්ලාවරු සොරව 2006 දී ඔන්වසා දැමීමට කටයුතු කළා. එතනින් තමයි යුද්ධය ආරම්භ වන්නේ. යුද්ධය තීව්‍ර වන්නේ 2006 වසරේදී. මොකද මාවිල්ලාවරු සොරව වසා දැමීමත් සමග පවුල් 15000ක් පමණ අවතැන් කරමින් ඔවුන්ගේ ජන ජීවිතය කඩා කප්පල් කරමින් ඒ වගේම ඔවුන්ගේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම ඇන හිටින ආකාරයේ ඒක වගේම පානීය ජලය පවා අහිමි කරන්නට මේ මාවිල්ලාවරු සොරව වසා දැමීම තුළින් ඔවුන් කටයුතු කළා. Just company to arrive here to see this place. Oh, okay, nice, great. Did you enjoy? Yes, very good. Okay. Yes. So today we have a nice journey. Okay. Okay. Have a great time, sir. You too. Enjoy the visit. Bye bye. අපි ඉන්නේ අද පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට අයත් මියුසියම් එක. මේ තමයි ශ්‍රී ලංකා නාවික හමුදා ඉතිහාසය
කියවෙන බොහෝමයක් දේවල් මෙතන තිබෙනවා. ඒ කාලේ භාවිත කරපු ප්‍රදේශය හඳුනා ගැනීම සඳහා භාවිත කරපු මාලිමාව. කාසි සහ විදේශ පබළු මෙතන ප්‍රදර්ශනය කරලා තිබෙනවා. අපිට පේනවා චීන කාසි, විදේශීය පබළු, ඒ වගේම අරබික් කාසි, ලන්දේසි කාසි. එතන චීන මෙතනදලා ඒ කාලේ ඉඳලම පුරාණයේ ඉඳලම චීනය ශ්‍රී ලංකාවත් අතර බොහෝම සහයෝගිතා සම්බන්ධතා පැවැත්වූ බවට මේ ස්ථාන පැමිණීමේදී වලට ගලා ගැනීමට හැකියාව ලැබෙනවා. චීන කාසි, චීන මැටිබඳු සහ වෙනත් චීන උපකරණ මෙම ස්ථානයේදී රඳවා තියෙන ආකාරය වෙනකට ගලා ගැනීමට හැකියාව ලැබෙනවා. Echo Journey. Travel to Trincomalee. ඉතින් අපි මේ ඉන්නේ විශේෂයෙන් ත්‍රිකුණාමලයේ පසුගිය කාලේ කතා බහ කරපු සාම්බල්දිව් කලපුව. මේ සාම්බල්දිව් කලපුව විවිධ අවස්ථාවලදී විවිධ ජාවාරම්කරුවන්, ඒ කියන්නේ මේ ඉඩම් බලහත්කාරයෙන් අත්පත් කරගනිමින් අපිට පේනවා ඉදිරියට පොල්ගස් වගා කරලා තිබෙනවා. ඉතින් මේ කලපුව රැක ගන්න බොහෝමයක් පිරිස් විශේෂ උත්සාහයන් වල නිරත වුණත් මේ එනකොට අප දන්නවා ලෝකයේ තිබෙන ලෝකයේම කතා කරන එල්නිනෝ තත්ත්වය ශ්‍රී ලංකාවට බලපාලා තිබෙන්නේ කොහොමද කියන එකත් අපි කතා බහට ලක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සාම්බල්දිව් කලපුව පිටලා තිබෙන්නේ පිළියටි කන්දේ කන්‍යා කන්දේ අවසානයත්, ඒ වගේම ඉලිප්පුකුලම් කන්දේ කන්දත්, ඒවත් සිරිපිලිකුලම් කන්දේ මුද්‍රෙන් පහළ කොටසක් එකට එකතු වුණ අවසාන වුණ තැන තමයි මේ සාම්බල්දිව් කලපුව පිහිටලා තිබෙන්නේ. සංචාරක පක්ෂීන් විශේෂයෙන් ලැබුම් ගන්න ස්ථාන, ඒ වගේම ලෝකයේ වැදගත්ම පාරිසරික බලපෑමකට තර්ජනයකට ලක් වුණු සාකයක් තමයි මේ කඩුලාන සාකය. කඩුලාන සාකය තමයි මේ තිබෙන්නේ. ඉතින් කඩුලාන සාකයන්ගෙන් සමන්විත සාම්බල්දිව් කලපුව මේ වෙන විට විවිධ හේතු මත අහිමි වෙමින් පවතිනවා සේම සංචාරක පක්ෂීන්ගේ ලැබුම්හල් පවා මේනකොට කවුන්ටර් නැති වෙමින් පවතිනවා. ඉතින් ඒ වගේම එල්නිනෝ තත්ත්වයෙන් එක්ක අපිට පේනවා ඇති මේ බෙල්ලෝ මේ කලපුවත් මේ වෙනකොට ඉන්දියා මේ තර්ජනයකට ලක් වෙලා තිබෙනවා. ඉතින් මේක ලෝකෙට වගේම ලෝකේ රටවල් බොහෝමයකට ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ අපි කතා කරන ශ්‍රී ලංකාවේ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයට බලපාමින් පවතිනවා. ඒ වගේම මේ කඩුලාන පද්ධතියටත් හානි සිදු වෙමින් පවතිනවා. ඉතින් ඒ වගේම ඔබට පේන නැති අර ඈතින් තිබෙන්නේ ඉලිප්පුකුලම් කන්ද. ඉලිප්පුකුලම් කන්දේ කෙරවල තමයි බොරළුකන්ද රජමහා විහාරය තියෙනවා. බොරළුකන්ද රජමහා විහාරය අපි එතනත් තවත් සුළු වෙලාවක යන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකාවේ මේ එල්නිනෝ තත්ත්වයේ බලපාන ආකාරය ඔබට පේන ඇති මේ බෙල්ලෝ විශාල ප්‍රමාණයක් මේ වෙනකොට ඔවුන්ගේ ජීවිත අහිමි වෙමින් පවතිනවා. මේ වගේ ජීවීන් මේ වෙනකොට ඔවුන්ගේ ජීවිත බොහෝමයක් නැති වෙමින් පවතිනවා. මොකද මේ සාම්බල්දිව් කලපුව සිඳියාම මේකට ඔවුන්ගේ ජීවිතවලට තර්ජනයක් මතුවලා තිබෙනවා. ඉතින් සාම්බල්දිව් කලපුව සිඳියාම තමයි මේකට ප්‍රධානම සාධකයක් බවට පත් වෙලා තිබෙන්නේ. මේ තමයි පසුගිය කාලයේ පුරාවටම කතා බහට ලක් වෙච්ච වැඩි බෞද්ධ ආකර්ෂණයක් දිනාගත්තු විහාරයක් තමයි මේ බොරළුකන්ද රජමහා විහාරය. ඉතින් මේක බොරළුකන්ද රජමහා විහාරය ඉස්සරහින් මේ තියෙන්නේ ඒ කාලේ තිබුණ පොකුණක්. මේනකොට මෙච්චර නියගයක් ඇවිල්ලත් මේ මේනකොට ප්‍රදේශ ගණනාවකට දැස්ස ඇල්ලුවත් මේ නැගෙනහිර පළාතේ මේ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයට වර්ෂාව ලැබීම හරිය අඩුයි. ඉතින් මේ බොරළුකන්ද රජමහා විහාරය ඉදිරිපිට ඇති මේ පොකුණක් නමුත් මේකේ කවදාවත් වතුර හිදෙන්නේ නැහැ. හරි. මිනිස් ක්‍රියාකාරකම් නිසා මේ ආශ්‍රිත ප්‍රදේශවල පස් ගැනීම සිදු කරලා මේ උස් භූමි සමතලා කරත් මේ තාමත් සක්‍රිය මට්ටමින් මේ පොකුණ
තිබෙන බව ඔබට මනාව සාක්ෂි සහිතව දැක බලා ගැනීමට හැකියාව තිබෙනවා. Echo Journey. Travel to Trincomalee. ඔබට පේනවා ඇති මේ තමයි ප්‍රධාන සුළං විදියට තිබෙන ත්‍රිකුණාමලයේ තිබෙන කෝනිසිපුරම් කන්ද. මේ තමයි අපි කතා බහ කරපු ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ තිබෙන කැම්පස් එක. මේක තමයි නැගෙනහිර විශ්වවිද්‍යාලය කියලා හඳුන්වන්නේ. ඉතින් අපි ඔබට පෙන්වන්නට ආවේ සෑම අතින්ම ත්‍රිකුණාමලය කියන්නේ සෑම අතින්ම පොසත් ප්‍රදේශයක් දිස්ත්‍රික්කයක් කියන වගේ අපි පෙන්වන්නට ආවේ. ඒ තමයි නැගෙනහිර විශ්වවිද්‍යාලය. Harian. Dodan juice. මේ ඓතිහාසික උණුවතුර වලින් හත බලන්න යන අතරතුර ඉන්නේ ඔබට පේනවා ඇති. මේකට දේශීය සහ විදේශීය සංචාරකයන් බොහෝමයක් පිරිස් මේකටත් මේ සඳහා ළඟා වෙලා තිබෙනවා. ඉතින් මේක තමයි වෙන්න ඕන සංචාරක කර්මාන්තය ප්‍රවර්ධනය වීම තුළින් රට තුළ අභිරක්‍රිය අවම කිරීම, දේශීය ආදායම විලඳන වීම, විදේශ විනිමය ඉපැයීම, ඒ වගේම නව ව්‍යවසායකයන් නැති කිරීම යන කාරණා සිද්ධ වෙමින් පවතිනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු ඓතිහාසික උණුවතුර වලින් හතේ කොහොමද සක්‍රීය තත්ත්වය සහ ඒ ඉතිහාසය සහ පරිසරය පිළිබඳව අපි ගිහිල්ලා කතා බහ කරලා බලමු. ඉතින් අපි මේ තමයි ඒ කාලේ තිබුණු චෛත්‍යයක් තමයි මෙතන තිබිලා තියෙන්නේ. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් කැණීම් කිරීමේදී මතුවුණු බොහෝමයක් ගල් කුළුණු සෙල් ලිපි සහ සඳකඩ පහන් අර ස්ථානයේ යහපැත්ත ස්ථානයේ කොට ගහලා තියෙනවා. ඉතින් ඒක තමයි මේකේ තිබෙන පුරාවිද්‍යාත්මක වටිනාකමකින් යුතු ස්ථානයක්. ඉතින් මෙතන පෞද්ගලික කාලයේදී නඩු විභාගයක් සිද්ධ වුණා ත්‍රිකුණාමල උසාවියේ. ඒකට හේතුව මේ කෝවිල් මේ ප්‍රදේශයේ ජීවත් වෙන කෝවිල් අම්මා නැමැති කාන්තාවට අයත් ඉඩමක් ලෙස ඇය විසින් මේකේ අනවසර ඉදිකිරීම පවත්වා ගනිමින් ඒ වගේම මෙම ස්ථානට පැමිණෙන සංචාරකයන්ගෙන් මුදල් ඒකරාශී කර ගනිමින් තිබුණු කාලවකවානුවක් තිබුණා. ඉතින් ඒවා සියල්ල නිමා වෙලා මේ වෙනකොට කැණීමකදී මේක බෞද්ධ උරුමයක් ලෙස තහවුරු වීමත් සමග උසාවියෙන් තීන්දුව කරලා තිබෙනවා මේක පුරාවිද්‍යාත්මක වටිනාකමකින් යුතු චෛත්‍යයක් තිබුණ බවට. Different ancient temples. Statues, historical place, the freedom. Yeah. One week I'm going to return to Colombo. Okay. අපිට පේනවා ඇති මේ වතුර වලින් හද කොච්චර සක්‍රිය මට්ටමින් තියෙනවද කියන එක. මේ වතුරේ තිබෙන පැහැදිලිකම අපිට පේනවා ඇති. සෙල්සියස් අංශ 10 වගේ උෂ්ණත්වයක තමයි වතුර වලින් හද සක්‍රිය මට්ටම. දේශීය සහ දේශීය සංචාරකයන් කිරීලා යන දවස් තියෙනවා. ඒ කියන්නේ සතිය දිනවල සතිය අන්තයේ දිනවල සෙනසුරාදා සහ ඉරිදා නෑ මේකේ මං හිතන්නේ 42 වගේ තියෙනවා මේක. ඉතින් අපි මේ ඓතිහාසික උණුවතුර වලින් හත බලන්න ආපු වෙලාවේ මම පොඩ්ඩක් නාන්න තමයි බැලුවේ. නමුත් මම හිතන්නේ 42ට වගේ තමයි රස්නේ තියෙනවා කියන්නේ. නමුත් ඊටත් වැඩි වගේ මට දැනෙන විදිය
එයාට හොඳම තැන තමයි ආන්න තිබුණාම මේක දෙන්න. මේ ඓතිහාසික කුණු වතුර ලින්ක් අත. මොකද ඒ කියන සීතලත් එක්ක ගොඩක් අමාරුයි වෙනකලාට. කියන්නේ කන්තරේ තිබුණාම දෙන්න. අයිලා මේ උණු වතුර ලින්ක් අතේ ආස්වාදය ලබා ගන්න. කොහොමද? Echo Journey. Travel to Trincomalee. අපි දැන් මේ ඉන්නේ නිලාවේලි බීච් එකේ වෙරළ තීරේ අපි අද ආවා උණු වතුර ලින්ක් හතෙන් පස්සේ අපි ආවා මෙතන පීනන්න ඒ වගේම අපි මේ සංචාරක බොහෝමයක් වැඩි සිටින ස්ථානයක් දේශීය සහ විදේශීය සංචාරකයන් රැසක් ආදරය කරන බීච් එකක් මේක ලෝකෙම ප්‍රසිද්ධ ස්ථානයක් ශ්‍රී ලංකාවට පැමිණෙන විදේශීය සංචාරකයන් බොහෝමයක් පිරිස මෙම ස්ථානට පැමිණෙනවා සමහර තැන්වල සමහර වෙලාවට හොඳ ලස්සන වේව් එකක් තියෙනවා ඉමාත් ගෙන්න මේ අවිඳු මල්ලි ඉන්නවා ඇවිල්ලා නිලාවේලිය වලට අපි තව ටිකකින් පීනන්න තමයි හදන්නේ අපි අහලා බලමු ඇත්තටම පීනනවා නම් අපි ඒ සඳහා සුදුසු ස්ථාන තෝරගන්න ඕනේ එහෙම නැති වුණොත් තමන්ගේ ජීවිතය විශාල අනතුරකටපත් වෙන්න වෙනවා තමන්ගෙන ගමනාන්තය ආපහු ගෙදර යෑමට හැකියාවක් ලැබෙන්නේ නැහැ මොකද දියානතුරු තමයි ලංකාවේ වැඩිම තියෙන දියානතුරු මේ වෙනකොට. ඉතින් දියානතුරු වළක්වා ගන්න තමයි අපි ඉන්නේ උත්සාහ කරනවා. ඉතින් මේ වගේ පීඩනකොට මෙන්න මේ වගේ ලයිෆ් ගාඩ් රැඳී සිටින ස්ථානයක් තෝරගන්න ඕනේ. ඒ වගේම මේ වගේ ආරක්ෂිත ෆ්ලැග් යොදපු ස්ථානයක් තෝරගන්නට ඕනේ. මොකද දියවැල් බොහෝ වෙලාවට දියවැල් වෙනත් ස්ථානවල තිබ්බත් මේ ස්ථානයේ දියවැලක් අපිට දැක ගැනීමට හැකියාවක් නැහැ. මම දැන් ඉතින් පීනන්න තමයි යන්නේ මේ අපි පීනලා බලමු කොහොමද කියන එක තවත් ටිකකින්. හරි. ඒක තමයි මම දැක්කම කතා කළා. නිලාවේලි බීච් එක. ඉතින් කොහොමද දේශීය සංචාරකයෝගේ ඉරුණු තැනක්. ඒ වගේම විදේශීය සංචාරකයන් අලුත් කරන තැනක්. ඉතින් නිලාවේලි කොහොමද කියලා වේව් එකක් අතර වේව් එකක් නෑ. කියන එක තමයි කියන්නේ ඒ වගේ වතුර හරි පිරිසිදුයි. වෙනත් තැන් වගේ නෙවෙයි වෙනත් බීච් වගේ නෙවෙයි. ලොකු ජීවිත ආරක්ෂක නිලධාරීන් දේශීය ස්ථානයක්. ඒ නිසා අපටත් එන්න ත්‍රිකුණාමලයට ආවහම මෙයන්ට කිව්ව ලබා ගන්න කියන එක සුදාවක් කියන්නේ. Ah, 8,000. Ah, okay. Huh? Huh? Wildlife के टिकट ගන්න ඕනද? Ah, wildlife එක කිව්වද යාර? Huh? Huh? Ah. කෙනාගේ කවුරුන්ගේ තනදාට ගන්න ඕනේ. ඒකට කොච්චරක් යනවද රයිඩ්? ඉතින් අපි අද මේ ඇවිල්ලා ඉන්නේ ත්‍රිකුණාමලේ සංචාරය කරන අතරතුර මේ අවසාන ගමනාන්තයට අපි ඇවිල්ලා ඉන්නේ අපේ ඉන්නේ ත්‍රිකුණාමලේ අපි උණු වතුර ලින්ක් හත ඓතිහාසික උණු වතුර ලින්ක් හත බලන්න ගියා. ඒ වගේම වරාය පරිශ්‍රය බලන්න ගියා. ඒ වගේම නිලාවේලි අපි පීනන්න ගියා. ඉතින් ඒ වගේ දේවල් එක්ක අපි අද අපේ වීඩියෝස් එක අපි අවසන් කරන්න හදන්නේ 1939 සහ 1945 අතර දෙවන ලෝක යුද්ධ සමයේදී
ඒ යුද්ධයේදී දිවිපිදු ඒ ජාතීන් විදේශ ජාතීන්ගේ සොහනක් ළඟ තමයි අපි මේ රැඳී සිටින්නේ. ඔබට පේනවා ඇති විවිධ ලාංඡන වලින් සමන්විත යුද වැදුණු ඒ රණවිරුවන්ගේ දේහයන් මෙම ස්ථානයේ මිහිදම් කරලා තිබුණා. මේ පොළව මේ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ ඔබ දන්නවා මේ යුද්ධමය අතින් ගත්තාම එදා සිට මේ දක්වාම එදා රජ දවසේ සිට මේ දක්වාම තියෙන ඓතිහාසික වශයෙන් යුද්ධමය වැදුණු ප්‍රදේශයක්. ඉතින් ඒකට තියෙන හොඳම උදාහරණ තමයි මේ ඔබ තියෙන්නේ. බලන්න මේ මම හිතන්නේ මේ ගුවන් හමුදාව, ඒ වගේම නාවික හමුදා ලාංඡන සහ මේ විදේශ රටවල සොල්දාදුවන්ගේ මිහිදම් කරපු ස්ථානයක්. ඉතින් අද ඔබට මේ අපි දැක බලා ගන්නට ලබා දීලා තිබෙන්නේ. මේක තිබෙන්නේ කන්‍යාවේ සිට එනකොට, ඒ වගේම ත්‍රිකුණාමල නගරයේ සිට එනකොට ත්‍රිකුණාමල නගරයේ සිට කිලෝමීටර් 7ක් පමණ එනකොට තමයි මේ ස්ථානය ඔබට දැක බලාගත හැකි වෙන්නේ. හරි, අපි ලංකාව පිළිබඳව ලංකාවේ තොරතුරු ගවේෂණය කරන තුර ඇතුළත ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ පමණක් නෙමෙයි මුළු ලංකාවේම තිබෙන තොරතුරු ඔබත් සමග බෙදා හදා ගැනීමට තමයි අපි කටයුතු කරන්නේ. ඉතින් අපේ වීඩියෝ එක බැලුවා නම්, මෙතෙක් වෙලා රැඳී සිටියා නම් ඔබට බොහොමත්ම ස්තුතියි. ඉතින් බොහොමත්ම ස්තුතියි අපේ Eco Journey YouTube නාලිකාවත් එක්ක රැඳී සිටියට. ඉතින් ඔබ අපෙන් යමක් ඉගෙන ගත්තා නම්, අපෙන් යමක් අවබෝධ කරගත්තා නම් අපිත් එක්ක රැඳී සිටින්න. ඉදිරියේදී ලංකාව පුරාම තිබෙන මේ වගේ ස්ථාන, සංචාරක ස්ථාන, ඒ වගේම ආර්ථික වශයෙන් වැදගත් ස්ථාන, ඒ වගේම අනෙකුත් මේ වගේ පෞරාණික ස්ථාන සොයාගෙන ගිහිල්ලා ඉතින් ඒ ඔබට අවශ්‍ය දැනීම අපි ලබා දීමට කටයුතු කරනවා. ඉතින් ඒ නිසා අපේ නාලිකාවත් සමග රැඳී සිටින්න, අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් සමග රැඳී සිටින්න කියන ඉල්ලීම තමයි මේ වෙලාවේ කරන්නේ.